santos ya ik wati na gawa ko taman ke taman ke de di la taman santos eno ya mate me de amar la de ya panne ඔනේ මුළු පතුලම දියන්නේ. ආ පතුලම දියන්නේ. ඒක ඇඟිල්ල එක්කත් එහෙම යන්න දෙන්නේ. මුදට බරට පතුල තියන කුරුදු කරවන්න. රයිට්. එරි. ඔබ අපි දැන් අපි වැරද්ද ගත්තේ අපිම හදාගන්න. ඊපස්සේ මෙතන මේ ඔක්කොම හදලා මේ උරේ උරපත් මේ මහත් වෙන එක හදලා ඒ පිටකම මුදට බොඩි බැලන්ස් එක. බොඩි බැලන්ස් එක නැති වෙලා පොඩ බිසි එක. මේව ගන්න හදලා තියෙන ලස්සන නිර්මාණය. අන්න පුළුවන්තර බඩට ෆිට් එක ගන්න. යම් බඩෙන් තමයි යම් දැන් ගැම්ම ගන්න. ශක්තිය. හරි. කෙලින් තියාගෙන මෙහෙම මේ අත් දෙක මෙන්න මෙහෙම තියාගෙන ඉතරම බඩ පොඩ උස්සලයි බඩට ගැම්ම අරගෙන හරි දැලි ඔතන හිතන්නේ නැතුව ගැම්ම අරගෙන ගැම්ම ගන්න අරුණ කාලු බඩට ගැම්මක් දාර ගන්න අරගෙන බඩේ ගැම්මත් එක්ක අගිය තියන්න ශක්තිමත් හරි බඩේ ගැම්ම ගන්න බඩට ගැම්ම ගන්න හොඳ ගැම්මක් අරගෙන ගන්න ගැම්ම බඩට බඩට ගන්න ගන්න ගැම්ම ගන්න ශක්තිය හරි ගන්න මලෙන් ප්‍රය ඒ අර අතන තියෙන මේක ඒක මසල් එක හොඳට ශක්තිමත් වෙන මාංශ පේශී ඒ පැත්තේ එක පොඩ්ඩක් වීක් වෙලා තියෙන ඒ පිටකට කැඳ බොනවා දැන් ප්‍රයිට් එක හොඳට ශක්තිය ගන්න නේ ඒ පැත්තේ බර දෙන්න එපා ගොඩ නිකන් සාමාන්‍ය නෝමල් ගන්න බර දෙන්න එපා පිටට නිකන් රිලැක්ස් එකේ හොඳට බර දෙන්න එපා ඔකට අඩු වැඩි කරන්න නැතුව කාන්තේ එන්න පුළුවන් අඩු වැඩි කරන්න එපා ඔකට ඒක පැත්තට බර වෙන්න එපා ඔය පැත්තට බරයි බර කරන්න එපා ඒකට ඒතර විදුව තරුණේ කියලා ඉතාලේ නැද්ද හරි මේක කරන්නේ එන්න හොඳට කක් ඒව ගණන් ගන්න එපා ඒව හිතන්න යන්න එපා දෙපැත්තටම බැලන්ස් එකෙන් කකුල කෙලින් තියන්න මේක මෙන්න මේ කකුල පොඩ්ඩක් කෙලින් තියන්න. එතකොට තමයි අර වක්ක වෙලා අතින් යන්නේ ඔය දෙකේ. හරි. කකුල කෙලින්ම තියන්න. හරි. කකුල. හොඳට. හොඳටම තියන්න මේ කකුල. මේ කකුල තියන්නේ. නැහැ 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 මේක මට දැනෙනවා මේක මෙහාට යනද මෙහාට යනද. හරි. කෙලින්ම තියන්න. මොන මොනා ඒ කකුල කෙලින් තියලා ඒකෙන් පටන් ගන්න. හරි. ඒ කකුල කෙලින් තියලා පටන් ගන්න. ඒක දැන් ටික දවසක් යනකම් ඒක කෙලින් තියන්න. ඒක මුලින් තියන්න. එම් වම අපි සාමාන්‍යයෙන් දකුණට තියන්නේ දැන් ඔයා කරන්න ඕනේ වම මුලින් කෙලින් තියන්න ආන්නේ එතකොට දන්නව නැත්නම් ඔක අමතක වෙනවා ඒකයි ඒක හිතලම කෙලින් ඒකම තියන්න හරහට යන්න එපා ඒක ඒක තිබ්බා මේ හරහට බැලන්ස් කරන්න පොඩි බැලන්ස් කරන්න නැත්නම් අමාරු කෙලිදෝ ඉන්න හරි මේ පැත්ත පොඩ්ඩක් පහත් වෙලා තියෙනවා ඔව් ඒ ටිකක් හදන්න වෙනවා ආ දැන් ඊට පස්සේ අරක අරක ඇදේ තියන්න බෑ. හරි. මේක මුලින්ම තියන්න. මේ කකුල මුලින්ම තියන්න ඕනේ. හරි. හොඳට. හොඳට ශක්තිමත් ඉස්සරහින් කෙලින් තියන්න. නවන්න එපා. බැලන් මේ මේ යන්න එපා. ඒක ශරීරේ උඩින් පාලනය කරගන්න. ඒ කියන්නේ ඒක මේ හරියට. ඒක ඇඟට මේ බඩට ගැම්ම ගන්න. බඩ තමයි ඒකේ මම බඩ පොඩ හැදුවි. බඩට ගැම්මෙන්. එහෙනම් වතුර ටිකක් දෙමු ඒක ලයි හරි වතුර හරි ඔන්න ඔහොම ට්‍රේන් කරන්න ගැම්ම මසල් එක නැගෙනවනේ වුරුදු කරන්න ඕනේ කකුල දන්නේ නැහැ දැන් කකුල මුල දවසේ ඇදට තියලා තියලා කකුල දන්නේ නැහැ මම තියන්න ඕනේ ටිකක් තියෙන ඔව් ඇංගල් එක තියෙන මේ මේ මේකෙත් තියෙනවා ඒක ඒකද ඔළුවට ට්‍රීට්මන්ට් එකක් ගන්න මේක මේ මේකේ මෙහෙම බැලන්ස් එකේ එන අමුතු දෙයක් මේක අන්න එතකොට තමයි ඔළුවේ දැන් මොලෙත් එක්කම සම්බන්ධය තියෙනවනේ සෙන්සර්ස් මොටර් ඒ සෙන්සරි මොටර් ඒක හදන්න ඕනේ ඊළඟට ඒ කියන්නේ ඔතනින් දැන් දෙන්න ඕනේ සෙන්සර් කරලා ඇයි අරකට මේම කරලා ඒකට තමයි සෙන්සර් එක දැන් මොටර් එකට වැඩ කරන්නේ
අතනින් ගිරවිලා අන්තිම හිට් එක නම් මාර කිරවිලා. එතනනේ ධනිස පිටි ධනිස සම්පූර්ණයෙන් නිකන් අර බදාමර විතරක් දිය කළා අන්නලා කොළපු වගේ දාන අන්න ඒ වගේ තිබුණේ. මේ ඇඟිලි ඇදේලා ගිය මගේ එක. මම ඒ වුණා දැන් ඕපාරි කමන්නේ මම හොඳ ශක්තියක් කරගෙන මම කරා. මෙතන හදලා දෙන්නම් ඊළඟට. ඒකට උදේට එන්න. මේ ඇඟිල්ල එක මේ ඇහි ඉතනකොට මේක තියෙනවා. මම කරලා දෙනවා S2 පේන්නේ නෝ අපේ ට්‍රීට්මන්ට් එක. හොඳට අර කකුල මොනිට දැනන්නේ හරි very good මම දැකලා කොහෙන්ද බෙහෙත් ගත්තේ කියලා දැවුවද ඒ ඊට කලින් කලින් ඒ ඒ ප්‍රශ්නේ ඊට කලින් දවසේ මොකක්ද දැවුවේ දැන් මං කිව්ව නෑ දැන් පොඩක් වුණා ඉතින් මම කොහොමද ડોක්ටර් කෙනෙක් මම බෙහෙත් ගන්නම් කියලා මේ සීනේ ඉතින් ඔබත් සැබෑව කියලා ප්‍රාර්ථනා කරමු ඉතින් මේ හීනේ මම දැක්කේ වයසක තැනැත්තියක් කාන්තාවක් ඔව් ඉන්නව ඇවිල්ලා නිකන් මෙහෙම බෑවුමක් තියෙන තැනක වාඩිලා ඉන්න හරි දැන් එයා බලන් ඉන්න මම එනවා දැන් මම මේක නගිනවා ඔව් හා හරි මම දැන් මොකටද බලනවා මගේ වයසත් එක්ක ඔව් පුළන්නේ ආ පුළන්නේ එන්න ඒක දැක්ක ඊරයි ඊරයි අද ඇත්තටම ඇවිද්දා හොඳට ඒ කියන්නේ මේ ෆැට් එක වගේ ඇවිල්ලා තිබුණා. මේ බාන හිතන්නකො මේ වයසට එහෙම ෆැට් එකක් තියෙනවද කියලා. ඒ කියන්නේ liver එකේ ස්ථානයට ළඟින් තියෙන. ඉතින් මේ ෆැට් එක මං අද අයින් කරා. ඒකයි මේ වම් කකුල නෙමෙයි වමේ. වමේ මෙතන සම්පූර්ණයෙන්ම බැඳිලා තිබුණා මේ ටිකේ ඔක්කොගම. ඒ හිර වෙලා වගේ ඒ ටික අයින් කරා. දන හිස හන්දිය මේ පැත්තේ muscle එක weak වෙලා තිබුණේ. ඒ දුන් මේ ටිකේ ඔක්කොම මේ concrete දැම්ම වගේ concrete වගේ බැඳිලා තිබුණා. මේ දාද තුන්වෙනි දවස මුලින් කරගන්න බෑ මේවා ඒ තරමට ගල් ටික් වෙලා වගේ තිබුණේ දැන් මේක සෑහෙන තත්වයකට අපි අරගත්තා ඉතින් ඇත්තටම එක පැත්තකින් අපේ අසල්වැසියා ගේ නෝනගේ තාත්තා වැලි ගම ඉඳලා ඇවිල්ලා තින්නේ ඉතින් මේක ඇති මේ මනුෂ්‍යත්වයේ කියන එක හැමෝන්ටම ලැබෙන දෙයක් නෙවෙයි නේද දෙන්නෙත් නෑ දෙන්නෙත් නෑ ඒක උපරිම මට ඔහොතුම අලබලති දීස් ඒ මනුෂ්‍යත්වය මං වගේම මට දීලා තියෙන්නේ මගේ නෝන ඒක මට බේරුක් ක්‍රියා දුකන බලන්නේ කන්නේ එයා තාත්තා කෙනෙකුට වගේ බොහොම අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට වගේ මෙහෙට එන හැම රෝගියෙකුටම ආදරේ කරනවා කන්න නැත්තම් කන්න ටික ඔයලා දෙනවා එයා බොන්න ආසම දේ තමයි එයාගේ පිටි එක ඉතින් ඒ පිටි එක මිනිස් එන මනුස්සයර දිය කරලා දෙනවා ඉතින් මට වද කරන පිටි එකක් කරන් දෙන්නේ කවල් කෝටි ගණන් අපිට හම්බෙන්නේ නැහැ මේ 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 කැපගිරීම ඇත්තටම තියෙන ඕන මෛත්‍රිය කරුණාව අන්නේ චේතනාව මේ ගත කරන හැම තප්පරයක්ම පැයක්ම රෝගයක් සුව කිරීමේ චේතනාව පමණමයි තියෙනවා වෙන කිසි දෙයක් තිබුණොත් දෙන්නටම ප්‍රතිකාරයේ සාර්ථකත්වයක් නැත ඒකයි වාණිජත්වයට යන්නේකට වඩා අපි ගෙනියන මුදල් හම්බ කරන්න ඕන මරණයෙන් පස්සේ පින්පව් වෙනවා අපි පසුපස්සේ හොඳ පැත්තට විඳවන්න අපිට නැහැ සසරේ ඉන්නවනම් නිවන් දකින්න ඒක තමයි අපිට හොඳ පැත්තට විඳවන්න අනියන්න අනිවාර්යෙන් මනුෂ්‍යත්වය ලැබෙන්න නම් අපි අනිවාර්යෙන්ම පින් රැස් කරන්න ඕනේ පින් ඒක නිවන් දකින්න නම් පින්පව් දෙකම ස්ටොප් කරන්න පුණ්‍ය පාප පහිනස් නම් දුක් සරණයි දෙවිදයි ඔබතුමාට නිරෝගී සුවය ලැබේවා I don't know.